ආයුබෝවන් දරුවනේ ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා සුබේ channel එකට. අද මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 2019 භෞතික විද්‍යාව MCQ ප්‍රශ්න පත්‍රයේ new syllabus එකේ 9 වෙනි ප්‍රශ්නේ. බර උසුලන්නෙක් ඔහුගේ දෑතින් භාරයක් සිරස්ව ඉහළට ධන දිශාව කියලා ගන්න කියනවා ඔසවයි. පිළිවෙලින් ඔහුගේ දෑත් මගින් භාරය මත ගුරුත්වය මගින් භාරය මත සහ භාරය මගින් ඔහුගේ දෑත් මත කරනු ලබන කාර්යයේ ලකුණ. පළවෙනි එක ධන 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 ඍණ ධන ධන ඍණ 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 ධන ඍණ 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 ධන කියලා දීලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම මේක ලකුණු කරගමු. ධන පැත්ත කියලා අපිට ගන්න කියලා කියනවා සිරස්ව ඉහළ පැත්ත. එhmenan ඔය පැත්ත තමයි ධන. එතකොට දැන් මේ බර උස්සලන්න මේ භාරය උස්සනවානේ weight එක කියලා අපි කියන්නේ weight lifting. එතකොට ඒ බර තමයි ඔන්න මම ඇඳා මේක කියලා අපි ගමු. එතකොට දැන් මෙතන බර උස්සලන්න මේක උස්සනවා. මම මිනිස්සයා වඳින්නේ නැහැ. ඉස්සලම කියන්නේ ඔහුගේ දෑත් මගින් භාරය මත. ඒ කියන්නේ දෑත් වලින් දෙන බලය. දැන් අපි ඊට කලින් බලන්න ඕනේ මේ සූත්‍රය ගමු. කාර්යනේ අහන්නේ දැන් මෙතන. කාර්යයේ ලකුණ අහන්නේ කාර්ය. එhmenan කාර්ය කියන්නේ බලේවරක් විස්ථාපනය. බලේවරක් විස්ථාපනය. එහෙමනම් අපි දැන් කාර්යයේ ලකුණ අහනවා නම් ධනද ඍණද කියලා අපිට තියෙන්නේ මේ බලයේ ලකුණ හොයන්නයි ධනද ඍණද කියලා විස්ථාපනයේ ලකුණ හොයන්නයි ওই දෙක ගුණ කරාම එන ලකුණ හොයන්නයි තියෙන්නේ. ඉතින් එහෙමනම් දැන් අපි බලමු ඉස්සල්ලාම කියන්නේ ඔහුගේ දෑත් මගින් භාරය මත. ඒ කියන්නේ දෑත් මගින් භාරයට දෙන බලය අපි ගන්න ඕනි. භාරයේ විස්ථාපනය ගන්න ඕනි. ඒතර දෑත් මගින් භාරයට මොකද්ද කරන්නේ? දෑත් වලින් මේක උඩට තල්ලු කරන එකනේ කරන්නේ. දෑත් වලින් උඩට තල්ලු කරනවා. එහෙනම් දෑත් මගින් බලය දෙන්නේ උඩට. එතකොට මේක විස්ථාපනය වෙන්නේ කොහොටද? දෑත් භාරයක් සිරස්ව ඉහළට ඔසවයි කියනවා. ඔසවයි කියන්නේ මේක එන උඩට යනවා. ඔසවයි කියන්නේ මේක උඩට යනවා. එහෙමනම් විස්ථාපනෙත් උඩට. එහෙනම් දෙකම ධන. එහම ධනයි ධනයි ගුණ කරපුවාම එහෙනම් මෙතන එන්න ඕනි උත්තරේ ධන. උත්තරේ ධන. එහෙනම් ඔන්න පළවෙනි කොටස ඉවරයි. මේක එහෙනම් ධන වෙන්න ඕනි. ඊළඟට දෙවෙනි කොටස ගුරුත්වයේ මගින් භාරය මත. ගුරුත්වයෙන් බලය දෙන්නේ කොහොටද? භාරයට ගුරුත්වයෙන් බලය දෙන්නේ මෙහෙටනේ. mg ගුරුත්වයෙන් කරන්නේ පහළට අදින එක. එහෙනම් බලය පහළට. ඒතර මේ පැත්ත ධන කිව්ව නිසා එහෙනම් මේක ඍණයි දැන්. හැබැයි භාරයට මොකද වෙන්නේ? දැන් මේකේ කියනවා භාරය ඔසවයි. එහෙනම් භාරය උඩට යන්නේ. එවනම් ඒක ධන. ඒතර ධනයි ඍණයිනේ දැන් ගුණ වෙන්නේ. මේක ඍණ බලය ඍණ මේක ධන. ඒතර ධනයි ඍණයි ගුණ වුණාම උත්තරේ ඍණයි අවසානයේ. එහෙනම් දැන් මේක ඍණ වෙන්න ඕනේ එහෙනම්. ආයෙත් දැන් ඔන්න අපි ඒ කොටසත් විසඳලා ඉවරයි. මේක නම් ඍණ. ඊළඟට කියනවා භාරය මගින් ඔහුගේ දෑත් මත කරනු ලබන කාර්යය. භාරය මගින් දෑත් මත. භාරයෙන් දෑත් වලට කරන්නේ මොකද්ද? භාරයෙන් දෑත් වලට කරන්නේ දෑත් තල්ලු කරනවනේ පහළට. දැන් දෑත් මෙහෙම ගත්තම භාරයෙන් දෑත් වලට මොකද්ද කරන්නේ? භාරය මගින් දෑත් අත් දෙක අපේ අත් දෙක උස්සනවාද අත් දෙක පහළට කරනවද? මේ භාරයෙන් කරන්නේ අත් දෙක තල්ලු කරනවා පහළටනේ. අත් දෙකේ ශක්තිය නැති වුණොත් මොකද වෙන්නේ? අත් දෙක පහළට එනවනේ. භාරයෙන් කරන්නේ පහළට කරන එක. අත් දෙක පහළට කරන එක. එහෙනම් බලය පහළට. අත් දෙකට බලයක් දෙනවා පහළට භාරයෙන්. හැබැයි භාරයේ චලනය වෙන්නේ උඩට. එතකොට භාරය මගින් ඔහුගේ දෑත් මත කරනු ලබන කාර්යයේ ලකුණ එතකොට ගන්න වෙන්නේ මේක දැන් විස්ථාපනයේ උඩට ධන. මේක එනන් ඍණයි. එතකොට ඍණයි ධනයි ගුණ කරාම අවසානයේ ප්‍රතිඵලය ඍණ. එහෙනම් මේකත් ඍණ වෙන්න ඕනේ. එහෙනම් අවසාන උත්තරේ වෙන්න ඕනේ අපේ මේකත් ඍණ ධනයි ඍණයි ඍණයි. එහෙනම් ධනයි ඍණයි ඍණයි මේක තමයි උත්තරේ. නම් තුන්වෙනි එක තමයි මේ ප්‍රශ්නෙට උත්තරේ වෙන්න ඕනි. එහෙමනම් දරුවනේ බොහොම ස්තුතියි මගේ වීඩියෝස් බලනවාට. එහෙමනම් මගේ channel එකත් subscribe කරන්න. දෙපාරක් subscribe කරන්න එපා. හැබැයි එතකොට ඒක cancel වෙනවා. එහෙනම් ඔයාලට සුබ අනාගතයක්. නැවත හමු වෙමු හෙට.